ಸೆಷನ್ಗೆ ಪಟಾಂಗ ಕಾಳು ದಿನ ಕಾಲ ಇನ್ನಿದ್ರೆ ಕಾಲ ಇರ್ಲ ಪುಡ್ಡ ಎಲ್ಲಿರ್ಗಿಯ ಮಲಗಿದ್ರ ತಿಂಬ ಐಗಡ ಪುಡ್ಡ ಗೀಲ ದೆಂಗಾವೆ ಡಿಸ್ಟರ್ಬ್ ಕರೆ ನಾನು ಅಲ್ಲ ಕಣ ಬರೋಣ ಈ ದವಸ ಕರಾಣ ಗಿಲ ಹಿರಿಯಣಿ ನೇ ಅವ್ಲ ನೇ ಈ ಪುಡ್ಡ ಕಾಯ ಇಲ್ಲಿರಿ ಅನ್ನು ಈ ಪುಡಿ ಗಮನ ಕೇದ್ರು ಆ ಯಾವ ವೆರಿವ್ನ ವೆಡ ಗೊಡಕ್ ಏನೋ ಇದ್ರೆ ಹರ್ ಕೇನು ಟೈಮ್ ಟೇಕ್ ಇತ್ತರ್ನಿಗೆ ಈಗ ಖರ್ಲ ಬಾಯ್ ಅದ ದವಸ ಬಲಾಗಣ ಪುಲ್ವಾನ್ ಸುವಿಶೇಷಿ ಕಿನ ಕವಿತೆಕ ಸಂಬಂಧ ಇಲ್ಲ ತಿನ ಎದಮಾಯಿ ನ ಅಪಿತ್ತೆಕ ಇಗನಗತ್ತೆ ತವತ್ ಸ್ಟೂಡೆಂಟ್ ಕಿನಿಗ್ ಕೊಡಕ್ ಸಕ್ಸಸ್ಫುಲ್ ಎ ವಗೇಮ ಹೊಂದಟ ಕೆನಗನ ಲಸನ ಅರ್ನ್ ಕರ್ನ ಅಪೇ ಸ್ಟೂಡೆಂಟ್ ಕೆನೆ ಇದಿಂಗ್ ಮ್ಯಾಲ ವಗೇಮ ತಬಾತ್ ಸ್ಟೂಡೆಂಟ್ಸ್ ಲಗನ ಸಂಪೂರ್ಣ ಎಮ್ಮ ಅಪಿ ಯೂಟ್ಯೂಬ್ ಗೆ ಹ್ಯಾಮ ದವಸ ಕಮ ವಗೆ ಲೈವ್ ಸೆಷನ್ಸ್ ಅಪಿ ಒನ್ ಟು ಒನ್ ಸೆಷನ್ ದಾಳ ತೀರೋ ಎಲ್ಲಗೆ ಸಕ್ಸಸ್ ಸಕ್ಸಸ್ ಸ್ಟೋರೀಸ್ ಎ ವಗೇಮ ರಿವ್ಯೂಸ್ ದಾಳ ತೀರೋ ಇದಿಂಗ್ ಅಪದು ಮಾರಾಟ ಓನ ಬಲ ವಗೆ ಹಿಲ್ಲ ಬಲ ಅನುಕೂಲ ಹಂಗೆ ವಗೇಮ ಮೇಕಾತ್ ಬಲ ಅನುಕೂಲ ಇದಿಂಗ್ ಮ್ಯಾಗೆ ಸಕ್ಸಸ್ ಸ್ಟೋರಿಗೆ ಮುಕಾದ್ದ ಅತ್ರ ಮ್ಯಾ ಇಗನಗತ್ತ ಕುಹುಮದ ಕುಹೆಂದ ಇಗನಗತ್ತ ಅಪೇ ಇಗನಗತ್ತ ದೇವಲ ಅತ್ತದ ಬುರುದ ವಾಲಡ ದಿನ ಪ್ರಶ್ನೆ ಈ ಹ್ಯಾಮದ ಯಾಕ್ನ ಮ್ಯಾಗೆ ಆಹಳದ ಜಿಂದಗಮು ಹ್ಯಾಮದ ಅಮ್ಮವಾಗಿ ಸಾಮಾನ್ಯ ನಾರ್ಮಲಿ ಪ್ರಶ್ನೆ ಹೇಳಿ ಪಟಂಗಮು ಇದಿಂಗ ಒಬದುಮಾಗೆ ನಮ ಇಂಟ್ರೊಡ್ಯೂಸ್ ಕರ್ಲ ಆಗ ಇಂಡೆಕ್ಸ್ ನಂಬಿಕ ಒಬದುಮಾಗೆ ಜೋಯ್ನು ನೇ ಕುಹುಮದ ಏಕ ಸಂಬಂಧಿ ಧನ್ವತ್ ಕರಣ ಪುರ ಒಂದು ಎಲ್ಲ ಮೈಂಡ್ ಮಾಡಿನ ಮಾಮ ನಲಿನ್ ತುಷಾರ ಮಾವನಲ್ಲಿ ನಲಿನ್ ಇಂಡೆಕ್ಸ್ ನಂಬರ್ ಏನೋ ಮಾಡಿಸ್ಕೊಂಡು ಮಾತಾಡ್ಕನೇ ಈಗ ಗೆಟ್ಲು ಅನ್ನೇನಿ ಏಕ ಗಾಟಲು ಆಗ್ನ ಹ ಮಾಡ ಮಾತಂಗಿದ್ರು ಕರಿ ತುಂಸಿಯ ಗಾಣಕ್ಕೆ ಇದು ಜನದ ಹರಸಿ ಕಾಣುತ್ತೆ ತುಂಸಿಯ ತುಂಸಿಯ ಹೆಟಗಾಣ ಇದೆ ಮಾಡ ಮಾತಾಗ ಪೋಣಿಗೆ ನಾನು ಟೇಬಲ್ ತಿಂಬಿ ಪೊತಗ ಲೀಯಾಗಣ ತಿಂಬಿನೇ ಇದೆ ಅಂದ್ರೆ ಅವಳನ್ನ ಅವಳನ್ನ ಏಕ ವಾಶ್ ಆಗ್ನ ಮಾಮ ಜಾಯಿನ್ ಟುನೇ ಸರ್ ಫೇಸ್ಬುಕ್ಕಿಗೆ ಅಡ್ಡೆ ಗಾದ್ದೆಗಲ್ಲ ಫೇಸ್ಬುಕ್ ಕಂದಾಗ ಫೇಸ್ಬುಕ್ ಸರ್ ಗೆಡ್ಡೆ ಹತ್ತಿವ ಮಂಗ ಇಟ್ ಬಸ್ ಜೋಯಿನ್ ನುನಿ ಬಲಾಂಡ ಮುಖದ್ದು ದನ್ನ ಏನಿಗಿಲ್ಲ ಸಾಮಾನ್ಯ ಸರ್ ಗಿಲ ಇಬ್ಬನಿ ಲೊಸ್ ನೋವೀಸ್ ಎಲ್ಲಂಕರ್ ನು ಇದೆಯಾ ಕೀಲಾ ದಿನೋ ಗಿಲ ಇದು ಮಂಗ ಈಗ ಬೆಲುವ ಪೊಡ್ಡ ಜೋಯಿನ್ ಇಲ್ಲ ಸರ್ ಗೆ ಇಸ್ರೋ ಮಾಡ ಪ್ರೀ ಕ್ಲಾಸಸ್ ತೆಗ ತಮ ಮುಖದ್ದು ಸರ್ ಇವಾಗ ತಿಬ್ಬಿ ಜೋಯಿನ್ ಟು ನಮ್ಮ ಪಾಸೆ ಈಗ ಮನ ಸಂಪೂರ್ಣ ಬೆಲುವ ಬೆಲುವ ಪಾಸೆ ಮಾಡ ಇದು ಅನಿವಾರ್ಯ ಮನೋಹರಿ ಹೊಂದ ದೇಹಕ್ ವೇಯಿ ಕೀಲಾ ಈಗ ನಮ್ಮ ದನಟ ಸೆಲ್ಲಂಕರ ಐಟಿ ಮೋಸ್ ಬೆಟ್ಟಿಗೆ ಮಾವು ಒನ್ ಎಸ್ ಬೆಟ್ ನಿಮಗೆ ಏಕೆ ಸಾಮಾನ್ಯ ಇದ್ದೀನಿ ಮಮ್ ಬೆಲುವ ಟೀಕ ವಿಲಾಟ ಇದ್ದೀನಿ ದಿನನೋ ಆಯ ಪ್ಯಾರ ದಿನೋ ಮಮ್ಮ ಬಲಬಲ ಇದ್ದೀನಿ ಮಮ್ ಪ್ರಮೇಯ ಕೋಯವ ಐಟಿ ಸಾರ್ಥಕ ಯೂಟ್ಯೂಬ್ ಬೆಲುವ ಎಚ್ಚರ ಸಾರ್ಥಕ ಇವ ಅಹು ಕಕ್ವ ಇದ್ದೀನಿ ಮಮ್ ಬಲಬಲ ಇದ್ದೀನಿ ತಮ್ಮ ಸರ್ ಟ್ರೆಕ್ ಜಾಯಿನ್ ನೋಡಿ ಇದಿಂಗ ಹೋಮ ತಮಾಯಿ ಸರ್ಗೆ ಎತ್ತರ ನಲಿನ್ ಮಹಾತ್ಮ ಐಕ ಜಾಯಿನ್ ಇಲ್ಲ ತಿನ್ನೆ ಸೊ ಇದಿಂಗ ನಲಿನ್ ಮಹಾತ್ಮ ಅಬದು ಮಾ ಜಾಯಿನ್ ವಿನ್ ಕಳಿಂಗ್ ಮುಕದ್ದು ಹಿತುವೆ ಮಾಸ್ಟರ್ ಕ್ಯಾಂಪಸ್ ಸಿಗ್ಗೆನ ಮೊದಾಯಿ ಕಿಲ ಹಿತುವ ಅದ ಅದ ಪುಡಿ ಭಯ ತಿಬ್ಬದ ಆವಡ ಪಸ್ಸಿಕ್ ಹೋಮದ ಇದು ಕೊಡಿ ಬಸ್ ಭಯಕ್ ತಿಬ್ಬಾ ಸಾಮಾನ್ಯ ದಿನ ದನಟ ಇದಿಂಗ್ ಕಿಸಿಮಗಿನ ಕ್ವಿಸ್ಸಾದ ಕರಂಡ ಬೇನಿ ಸಾಮಾನ್ಯ ಸಲ್ಲಿ ದಾಂಡ ಗಿನವ ಮನವಾಗಿ ದನ್ನ ಇದ ಇವ ದನ್ನ ಏನಿ ಧನ್ಯವಾದ ಇನ್ನ ಮಟ ನಿಕಮಟ ಇತ್ತು ಕಮನ್ನೇ ಅಪಿ ಇದೆ ಮೇಕಟ ಮಿಚ್ಚರ ವಿಯ ದಂಗಲ ದೀನೋ ನಮ್ ಗೇಮ್ ಮೋಲ್ಡ್ ಕಮನ್ನೇ ಒನ ಒನ ದೇಕ ಇಂದಗಿರದಮ ಸಾಮಾನ್ಯ ಮಟ ಕ್ಲಾಸ್ ಏಕ ಇವರ ವೆದ್ದಿಂಗ್ ಹಿತುನ ಮೇಕ ಮಮ ಹಿತಪು ನೆತಿ ಪೆತ್ತಕ್ಕ ಮಮ ರಾಲಿವುಡ್ ಎಲ್ಲಂಗರ ಇಸ್ತಲ ಏರಿಟರ್ ಇಟ್ ಬಾದೆ ರಾಲಿವುಡ್ ಕರದ್ದಿ ರಾಲಿವುಡ್ ಗೆ ಇದಿ ಬಿಂದು ಏಂದ್ರ ಮಮ ಕಲ್ಪನಾ ಕರ ಮೇಕ ಕೋಮದ ಅಲ್ಲ ಅನ್ನೋ ಸಿಸ್ಟಮ್ ಗೆಲ ಕಟಾವಲ್ ಮುಕುದ್ ನೇ ಹಿತನೆ ಹಿತನೆ ಕರ ದಾನವ ಏನವ ಗಣವ ಓಮ ಬಲಬಲ ಐತಿ ಮಟ ದೆನ್ ಸರ್ ಗೆ ಅಪಿ ಇಸ್ತ್ರೋ ಕ್ಲಾಸ್ ಗೆ ಅಪಿ ಕರೆ ಬೇಸಿಕ್ ಗೆ ಬೇಸಿಕ್ ಗೆ ಮಟ ಇದುನ ಮೇ ರಟಾವಲ್ ದಿಕ್ಕ ಸಾರ್ಥಕೈ ಏಕ ಮಮ ಲಿಯಲಾ ಬಲಲಾ ಕೋಲವಲ ಎಂದಗನ ಬಳಗುವ ಏ ಒಕ್ಕಮ ಸಾರ್ಥಕಾಯಿ ಏಕೆ ಕಿಸಿ ಗೆಟಲು ಅನ್ನೆ ಬೇಸಿಕ್ ಈಗ ಸೀರ್ ಸಿ ಎಮ್ ಸಾರ್ಥಕಾಯಿ ಈಗ ಅದು ಅಡ್ವಾನ್ಸ್ ಕತ್ ಕರಾನೆ ಅದು ಬೇಸಿಕ್ ಆಗಿ ಕಾಯಿ ಅಡ್ವಾನ್ಸ್ ಹೋಗ ಕರಾ ಮಕ್ಕಿ ಅಡ್ವಾನ್ಸ್ ಕಮ ಅಡ್ವಾನ್ಸ್ ಕರಾ ಗತ್ ಕರ ಅಡ್ವಾನ್ಸ್ ಕರೆ ಮಮ್ ಬೇಸಿಕ್ ಈಗ ಕರ್ಲ ಬೆಲು ಆ ಸರ್ ಮಾ ರಿಸ್ಟೇಕ್ ಕು ತೆವ ನಿ ಮಂಗಿ ಸಾಮಾನ್ಯ ನಾರ್ಮಲಿ ಇವ ನಿಕಂ ಅದಲ ಬೆಲು ಗೆ ಬಾದಿ ಮಂಗ ಆ ಕೊಲೆಗಳು ಯಾಗನ ವಿಸ್ತರಡಿಗ ಬರಾಗತ್ತ ಈಗ ಅವ್ಲಗ್ನೆ ಬೇಸಿಕ್ ಈಗ ಇಟ ಬಸ್ಸಿ ಸೀರ್ ಸಿ ಎಮ್ ಸಕ್ಸಸ್ ಈಗ ಗೆಟ್ಲು ಅಮ್ಮನೆ ಇಟ ಬಸ್ ತಮ್ಮ ಅದ್ ಅಡ್ವಾನ್ಸ್ ಕರ ಜಾಯಿನ್ ನಿಂದ ಸರ್ ಕಿಂಗ್ ಅನಿವಾರ್ಯ ಅದು ಮಾ ಕರ್ಲ ದಾನ್ ಕೋಸೆ ಕರ್ಲ ದವಸ್ ಕೀಯದ ದವಸ್ ಗಾಣದ ಮಾಸ ಗಾಣದ ಪಟಂಗಾತು ಕುಟ್ಟಾಪು ಕುಂಸಿ ಗಾಣಕ್ಕೆನೆ ಕೊಡಕ ಬೇಸಿಕ್ ಗಳನ್ನ ಕರ ಮಾಸ ಪಾನ್ಸಿಯ ಬಹು ಇಲ್ಲ ಯಾನ್ನೆ ಬೇಸಿಕ್ ಬೇಸಿಕ್ ಗಳನ್ನ ನಂಗ ಅಭಿ ಮಾಸ ಹಾಕಿದ್ರೆ ಅದಿ ಅಡ್ವಾನ್ಸ್ ಗಳನ್ನ ಸತಿ ದೇಗಾಕ್ ವನ್ನೆ ಸದ್ಯಕ್ಕೆ ಕತ್ನೆ ಸರಿ ಇದಿಂಗ್ ಒಬದು ಮಾಡ ಸತಿ ದೇಗಾಕ್ ಇದ್ರೆ ಕೋಸೆ ಅದಿ ಪರಿ ಕರಾಡ ಪಾಸೆ ಒಬದು ಮಾಡ ಇದಿಂಗ್ ಕೋಸೆ ಕರಾಡ ಪಾಸೆ ಒಬದು ಮಾಡ ಇಗೆನ ಗಾನ್ನ ಅಳುದ್ದ ತಿಬ್ಬದ ಅತ್ರಮ ಯೂಟ್ಯೂಬ್ ಗೆ ಬಲನ್ ನತಿ ಒಬದು ಮಾ ಬಗ್ಗೆ ಮತ ಅವಸ ಆಹನ ದೇವಲ್ ಕೋಯನ್ ನತಿ ಎದುರು ಒಬದು ಮಾ ಮೇಕಿಂಗ್ ಇಗೆನ ಗತ್ತದ ಅಳುದ್ದ ಅಲ್ದಿಂಗೇನ ಸರ್ ಯೂಟ್ಯೂಬ್ ಬಗ್ಗೆ ತಿಬ್ಬ ಕಿಸಿಮ ದೇಯಕ್ ಸರ್ ಗಾವನೆ ಈಗ ಯೂಟ್ಯೂಬ್ ಬಗ್ಗೆ ದೀನ ಇವ ಏಕಕ್ಕ ಸಾರ್ಥಕ ನೆ 50 60 ವಾಯ್ದಮ ಸಾರ್ಥಕ ಏಕ ಲೊಸ್ ಏನವಾ ವಿನ್ ವಿನವಾ ಏಕ ಏಮ ಮಾಯ ಯಾನಿ ಮಾ ಏ ವಿದಿರ ಸೆಲ್ಲಂಕರ ಬೆಲುವ ಇಟ ಪಾಸೆ ಸರ್ ಕೀಪು ರಟಾಟಿಕ ಮಮ ಕರ್ಪು ಸೆಲ್ಲಂಕರ ನೆ ಇತ್ತಲ್ಲ ಮಂಗ್ ಸಾಮಾನ್ಯ ಪೊತ್ ದೆಕ್ಕ ತುನಕ ರಟಾಟಿಕ ಕೆಂದಗತ್ತ ಸರ್ ಕೀಪು ಇವತ್ತ ಒಳುವರ ದಾಗನ
රොලිවුඩ් එක ඇඳවන්, ඒ කියන්නේ කොලන්ස් තුනට වෙනම වීල් තුනක් ඇඳවන්. සාමාන්‍ය සර්ට් ඕන මම දැනට මේ සුත්තා ළඟට ගත්තා. සාමාන්‍ය දල සටහනක් තමයි මම පින්නන්නම්. මේ වයි මං මොකද්ද දල සටහන් ටිකක් සාමාන්‍ය ඇඳා පින්නන්න නැතුව ඒ වැඩියේ ඔලන්න බලන්න. ඔලන්න ඔලන්න ඒ තමයි. වාගේ ඔව් ඔව් ඒ වාගේ දල සටහන් ටිකක් ඇඳලා මම ඕකේ සර් කියපු විදිහටම ඔක්කොම එක දිගට ලියලා දිනවා අංක 200ක් විතර. ඒ කියන්නේ මේ අංකෙට වැටුණොත් සර් කියපු විදිහට අනිවාර්යෙන් ඊගාව අංක දෙක මේ දෙක වෙන්න ඕන. වැටෙන කොලසයත් එක්ක බලපුවම මේ අංක දෙක වැටෙනවා කියලා මම දන්නවා අනිවාර්යෙන්. දානිවාරම ඒ විදිහට මම ඔක්කොම ලියාගෙන තියෙන්නේ. නියමයි. ඉතින් ඒක ඔව් ඒ ටික වටිනවා ඇත්තට. ලියාගත්තාම පස්සේ සර් සෙල්ලම් ඔව් සෙල්ලම් කරන්න ඊට පස්සේ ඊසි. ඉතින් ආයෙත් ඉතින් එහා බලන්න දෙයක් නැහැ. සර් කියපු විදිහට හරියටම හරියි. වෙනවාමයි. වෙනවාම තමයි ඒ ටික අනිවාර්යෙන් රුවර් ෂෝට් ඉදි. අනිවාර්යෙන් ස්කෝෂොට්. ඒ ඉගෙන ඉතින් ගත්ත එක සර් ඔබතුමාට ඉතින් ආයේ කිසි ඔව් සැටිස්ෆැක්ෂන් එකක් තිබ්බද? තේ මොකද කියේ පැහැදිලිුනේ නැවට. ආ ඒ කියන්නේ සැටිස්ෆැක්ෂන් එකක් තියෙනවද ඔබතුමාට? ඒ කියන්නේ ඔබ ගෙන ගත්ත දේවල් වලින් අර අනිවාර්යෙන් ඔව් තරම හොඳයිද කියලා. ඔව් අනිවාර්යෙන් හොඳයි. ඒ කියන්නේ සර් දැන් මේ උගන්වන විදිහත් එක්ක හොඳටම සැටිස්. ඒ කියන්නේ 100ක් එකක් ෂුවර්. ඒක ගැටලුවක් නැහැ සර්. අපි දැන් කොලොන්ස් ටික ඇඳගෙන වීල් ටික ඇඳගෙන ඒ ටික බලා ගන්නවා සර්. ටිකක් මොකද්ද සංකීර්ණ වැඩක්. ඉතින් ඒක ටක් ගාලා අල්ල ගන්න පුළුවන් දවස් දෙක තුනක් ප්‍රැක්ටිස් කරපු ගමන් බලපුවම සර් උගන්වපු ඒ ටික ඔළුවට වැටෙනවා නිකම්ම. දැන් අපි පොතක ලියා ගත්තා නම් ඒ ටික බලලා ඒ ටික බලා ගත්තාම පස්සේ සර් සෙල්ලම් කරන ලොකු කේස් එකක් නැහැ දැන් නම් ඉතින්. ඒ ඉතින් කියන්නේ ඔබතුමා ඕනම ගානක් සාමාන්‍ය දවසකට ගමන් කීයක් ගුවන් වගේ දෙන්න පුළුවන්. ගෙවනවද? සර් මට මුල ටිකේ ස්ක්‍රීන්ෂොට් ටික දාන්න බැරි වුණා. සාමාන්‍ය මං account එක සර්ට ස්ක්‍රීන්ෂොට් දාන්න ගත්තේ 60,000 උඩ වාගේ. ඔව් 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 ඉස්තුරු ටික මට ඒක ගානක් ගියේ නැහැ. මට පස්සේ මතක් වුණා සර්ට ස්ක්‍රීන්ෂොට් ටික දැම්මම වටිනවනේ කියලා. ඔව් ඊයේ පෙරේදා දවස් ටිකට සාමාන්‍ය 40ක් කට වයි දවසට earn කරා. ඒ කියන්නේ වා ගන්න පුළුවන් නේද? ප්‍රශ්න නැහැ. ඒක හොඳයිනේ. 40ක් 40,000ක් වගේ ඉන්න දවසකට අර මම ස්ක්‍රීන්ෂොට් එකකුත් දාලා ඇති මේ ළමයින්ට පෙන්වන්න මෙයාගේ ගත්තා මං හිතන්නේ. ඒවත් දාලා ඇති. ඉතින් මේ අද දවසේ ලක්ෂයක් කියුවා කියලා කිව්වනේ. ලක්ෂ කම්ප්ලීට් කරාද? මම මැසේජ් එකක් දාලා ඔව් තිබුණා මගේ. කම්ප්ලීට් කරයි කරයි. ඔව් ලක්ෂයක් ඔව් මෙසේජ් කම්ප්ලීට් එකත් කළා. දාලා එකයි ඔව් එකයි හතරක් විතර ආය තියෙනවා. 1.4ක් වගේ. ඒක හොඳයිනේ. ඔව් ඒක සර්ගේ ඉතින් දක්ෂතාවය තමයි. සර් උගන්වනවා අපි හරියට ඉගෙන ගන්නවා. එතකොට සර්ට අනිවාර්යෙන්. තමයි 100 ලකුණු ඉන්න ඕනේ ඔගේ. එහෙම ගන්න නම් මේ ඇත්තරම මේකේ අපි ඇත්තරම අවුරුදු ගණනක එකතු කරපු එක්ස්පීරියන්ස් වගේම යුරෝපියන් කන්ට්‍රිස් වල ගිහිල්ලා එක්ස්පර්ට්ස් ලා හිටියා. අපිට වඩා එක්ස්පර්ට්ස් ලා සෑහෙනුත් යාලත් එක්ක ගැටිලා යාලගෙන ඉගෙන ගත්ත දේවල් අරගෙන තමයි ඔයාලට ලබා දෙන්නේ. ඒ වගේම සුවිශේෂීම දේ මෙතන අපි උගන්වන එක විතරක් නෙමෙයි. ඔයාගේ මුල්ම විශ්වාසය තිබ්බ. අපි කියන විශ්වාසය තියලා ජොයින් කරා. ඒක පළවෙනි සුවිශේෂත්වය. හරි. මොකක් හරි දෙයක් ඉගෙන ගන්න ඕනේ කියලා ඔයාට දැනුණා. එක මුලින්ම වැදගත්. දැන් ඉගෙන ගන්න නැතුවම ඉන්න කී දෙනෙක් ඉන්නවද? ඔහේ ලොස් වෙන කට්ටිය කී දෙනෙක් ඉන්නවද? ලක්ෂ ගණන් ලොස් වෙලා. මිනිස්සු ලොස් වෙන නිසා තමයි ඒක සම්පූර්ණ යාලට උගන්වලා අපි මොකක් හරි ක්වලිටි එකක් අපේ ඇත්තම ආයතනයේ ක්වලිටි එකක් උගන්වන එකේ ක්වලිටි එකක් තියෙනවා. අස්සර 100% සක්සස් එක මිනිස්සෙක් ගන්න ඕනේ. අන්න ඒ තේ තමයි අපිට වැදගත් වෙන්නේ. දැක්කද? ඔයාගේ සක්සස් එක තමයි අපිට වැදගත්. අන්න ඒ වගේ ළමයින්ට සක්සස් එක දෙන්න තමයි අපිට තියෙන එකම අරමුණ. හරි මුදලක් අවශ්‍ය නම් අපිට විකුණන්න පුළුවන් කෝසස් 35,000 45,000 කියලා පාඩු විකුණන පාඩු ඉන්න පුළුවන්. ඒ විතර නෙමෙයි මේකનું උත්තරන් කරන්න පුළුවන්. අපිට ඒක නෙමෙයි වැදගත් වෙන්නේ. අපිට ඕනේ ඔයාලා වගේ ඉගෙනගෙන ලස්සන සක්සස් එකක් ගන්න පුද්ගලයන්ගේ කමියුනිටි එක වැඩි කර ගන්න. අපිට ඕනේ එච්චරයි. ඉතින් ඔබතුමා මුලින්ම විශ්වාසය තියලා ලස්සනට ඉගෙන ගන්න ඕනේ දේවල් තියෙනවා කියලා ඔළුවට දාගෙන මෙතන ජොයින් වුණ එකයි වැදගත්ම දේ. ඊට පස්සේ ඔයාගේ කැප කිරීම. තේරෙනවද? කැප කිරීම කරලා නේ මෙතන ජොයින් වෙන්නේ. කාලය කැප කරා. ඉගෙන ගත්ත දේවල් ලියා ගත්ත කිව්ව කොළ 200 අංක 200ක් විතර. ඒක කාඩ් කරන්න පුළුවන්. ඔයා කරා. ඉතින් ඒ කරපු නිසා තමයි ඔයාගේ ප්‍රතිඵල අද ඔයාගේ අතේ තියෙන්නේ. නේද? ඊට අමතරව ඔයාගේ ඩෙඩිකේෂන් එක ඉගෙන ගැනීම උනන්දුව උනන්දුවක් තියෙන මම ෆ්‍රී සෙෂන් එකද කියනවා උනන්දුවක් තියෙන මිනිස්සෙක් විතරක් මේක බලන්න නැත්තම් යන්න කියලා කිව්වනේ කිව්වනේ ෆ්‍රී සෙෂන් එකේ කියන්නේ ඒකයි උනන්දුවක් කැපකිරීමක් නැත්තම් කාටවත් මේ කිසිම දෙයක් කරන්න බෑ ඒ මිනිස්සුන්ට ඇත්තටම සාර්ථක වෙන්නත් බෑ ඉතින් ඒ නිසා තමයි ඒ වගේ මිනිස්සු ගොඩක් අඩුයි ඒ වගේ අය තමයි මෙහෙ මෙහෙම අය අපිත් එක්ක ජොයින් වුණාම ඒ වගේ සාර්ථකත්වයේ දෙන ලස්සන දෙන ඔයාලා ගතට. ඉතින් ඒක අරගෙන ලස්සට ඇප්ලයි කරගෙන හිමීට හිමීට බිල්ඩ් අප් කරගෙන යන්න තියෙන. ලස්සන තැනකට යන්න පුළුවන්. ඒක මෙයා කරලා පෙන්නුවා. ඒ මේ වගේ ලස්සන ස්ටුඩන්ට්ස්ලා සෑහෙන තෝගයක් කිනු ඉන්ටර්වියු කරපු නැති මම සෑහෙන අට්ටි ඉන්නවා. දැන් මෙයාගේ ඉන්ඩෙක්ස් නම්බර 300 ගණන්නේ. මම 300 ගණනට අඩුයි නම් කොච්චරක් විතර ළමයි ඉන්නේ නැද්ද මෙයා වුරුදුර විතර. එයාගේ මම ඉන්ටර්වියු ගත්තේ නැහැ. එතන සෑහෙන සක්සස් ස්ටෝරීස් තිබ්බා. එයායි ගත්තේ නැහැ මොකද ළමයින්ට මම වැඳ වැඳ කියන්න ඕනේ නැහැ නේ. එන්න ඇවිල්ලා ඉඳ ඉඳ ගින ගන්න මට දෙන්න ඕනේ නැහැ නේ. මම බල කරන්නේ නැහැ කාටවත්. එන්න ඇවිල්ලා ඉගෙන ගන්න ඉගන්නන අපි ඉන්නවා. ලයිෆ් ටයිම් ස්ටුඩන්ට් සපෝට් එක දෙන්න අපි ඉන්නවා. ඔයාලගේ පිටිපස්සේ හැමදේම හදලා දෙනවා. ඉතින් අපිට
මොකද තියෙන ප්‍රශ්නේ? අපිට තියෙන ඉන්කම් ටැක්ස් එක ගෙවන්න සහ අපිට තියෙන රජයේ ආපදින්ච ආයතනයක් ඉන්කම් ටැක්ස් ගෙවන්න ඕනේ. ඔඩිට් එකකින් එනවා. මෙතන ඩිපාර්ට්මන්ට් කිහිපයක් තියෙනවා. ලෙක්චර් ඩිපාර්ට්මන්ට් එක, අකවුන්ට් ඩිපාර්ට්මන්ට් එක, එච්ආර් ඩිපාර්ට්මන්ට් එක, ඩිපාර්ට්මන්ට් කීයක් තියෙනවා. ඒක වැඩ කරන කට්ටිය ඉන්නවා. ඉතින් එයාලට මුදලක් බෙදලා දෙන්න බෑ. බෙදලා දෙනවා වැඩ කරන කට්ටිය. නිකන් වැඩ කරන්නේ නැහැ. ඉතින් ඒ වෙලාවටම තමයි අපිට මුවිද බෙදමක් වෙන්නේ. ඒකට අපි අතින්නේ දාන්න වෙන්නේ. අන්න ඒ ප්‍රශ්නේ නිසා විතරයි අපි රෙජිස්ට්‍රේෂන් කරගන්න කියලා පොඩි මුදලක් ඔයාලා ඉෂුව කරලා තියෙන්නේ. ඒකත් දවසින් දෙකකින් දවසින් ඒ වගේ දෙගුණයක් ගන්න පුළුවන්. හරි ඒ වගේ ඇතනම දවසින් ප්ලේ කරත් හරියටම වෙලාවක වෙන් කරලා ඒ වෙලාව අතරත හොයන්න පුළුවන් එක. කිසිම ප්‍රශ්නයක් නැහැ නේද? මොකද තේරෙනවා ඇති. දැන් අතර විතර කීයක් කිව්වද? අතර විතර දවසක් මතකේ 40ක් විතර වගේ කිට් වෙන්න 40ක් විතර හොයන්න. 40කට වගේ කිට් වෙන්න ඕනේ. ඒක සාමාන්‍යයෙන් කී ගුණයක් විතරද? 8 ගුණයක් 10 ගුණයක් විතර හම්බ හොයලා. 8 ගුණයක් විතරද නේ? 8 ගුණයක් හොයලා දිනවා ක්ලාස් එක හරි. මිස්. ඉතින් ඒ වගේ ලස්සනට earn කරන්න පුළුවන් කියලා අපි වගකීමෙන් කිව්වේ ඔන්න එකයි. ඉතින් අනිත් එක අපි life time student support එක දෙනවා කිව්වා. හැමෝගේම මහා උදයක් තමයි. අපි student support එක දෙනවද ඔයාලට? අතර message වලට reply කරනවද? කතා කරනවද? අනිවාර්යෙන්. ඔයාලේ ප්‍රශ්න විසඳලා දෙනවද? ඔව් අනිවාර්යෙන් සර්. දැන් සර්ට මෙසේජ් එකක් දාමු සර්. අනිවාර්යෙන් මොකද්ද? ඔන්ලයින් නම් අනිවාර්යෙන් එවෙලම reply එක එනවා. නැත්නම් ඔන්ලයින් ආපු වෙලාවට සර් එහෙම එනවා. එහෙම ගැටලුවක් නැහැ. අපිට ඕන දේ සර්ගෙන් අහන්නත් පුළුවන්. අනික සර් දැන් සර්ලා උගන්වන දේ අනිවාර්යෙන් අවංගව කරන හින්දා ඕන කෙනෙකුට ඉගෙන ගන්නත් පුළුවන්. දැන් මම අනිවාර්යෙන්. සර්ගේ link එක free classes එකක් දෙන්නේ 3 දෙනෙක් රැගුවා. මම යාළුවෝ ඉල්ලලා තිබ්බ හින්දා තමයි එයාලා join වෙයි සර්ට. අනිවාර්යෙන්. එහෙම කරන්න පුළුවන් උදව් අපි කරනවා සර්ට. ඒතර සාර්ථකව උගන්නගෙන යන එක අනිවාර්යෙන් ඉගෙනීම කරනවානේ. ඒක ගැටලුවක් අනිවාර්යෙන්. වෙන්නේ දැන් අපිට. ඔව් ඉගෙන ගත්තා නම් සර් ඒක ලොකු ගේමක් නෑ ඉතින්. රොලිවුඩ් කියන එක ඕනම එකක් අනිවාර්යෙන්. කරන්න පුළුවන් ඉතින්. ඕනෝ නැක මම ඒක කිව්වා එකයි. බය වෙන්න දෙයක් නෑ. දැන් අලුතින් ඉගෙන කෙනෙකුට වුණත් ඒක හරියට කරත් සර් ජීවිතේ සාමාන්‍ය හොඳ තත්යකට ගොඩනගා ගන්න පුළුවන් වෙයි. අඩියක් දෙකක් පස්සට ගියා කියලා ගැටලුවක් වෙන්නේ නෑ සර් ඒකේ. නෑ කොහොමත් ගැටලුවක් නෑ. අපි අනිවාර්යෙන් දිනන්න පුළුවන් ඒකේ. දින අනිවාර්ය කෙනෙකුටත් ඇත්තට. සර් කියන්න තියෙන ඉතින් ක්ලාස් එකට ජොයින් වෙලා හොඳට ඉගෙනගෙන හරියට ප්‍රැක්ටිස් කරොත් ගොඩ යන්න පුළුවන්. අනිවාර්යම සීරස් එක. ඉතින් ඔයාලා අහන බලන කට්ටිය දකින්න ඇති එයාගේ හිතේ තියෙන දේ, එයාගේ සැටිස්ෆැක්ෂන්. අපි කියන්නේ ඔක ඇප්‍රීෂියේෂන් එකේදී මනුස්සයෙක්ට බොක්කට දැනෙන්න ඕනේ කෙනෙක් අත දේ ප්‍රයෝජනක් තියෙනවා කියලා. ඒ දේ එයාගේ තිබ්බා. ඒ වගේම එයා earn කරා. ඒ දේ සම්පූර්ණ පිළිපදින්න. අපි දෙන දේවල් හැම එකක්ම හරියට පිළිපදින්න ප්‍රැක්ටිස් සෙෂන් එකක් දෙන්නෙත් ඒකයි. ප්‍රැක්ටිස් එක කරලම කරන්න. මොකද ඒක ගැටෙන්න ඕනේ. එක්ස්පීරියන්ස් එක ගන්න ඕනේ. සාමාන්‍ය වාහනයකදිත් එහෙමයි. කියන්නේ වාහනේ පදින්න පුළුවන් කියලා රේස් එක පදින්න යන්න බෑ. ඒකෙදිත් එක්ස්පීරියන්ස් එක වදින්න ඕනේ. ඒක වදින්න ඕනේ අනිවාර්යෙන් ඕනේ. එහෙම තමයි වැඩි වැඩි තමයි යන්න ඕනේ. අනිත් එක ඒ වගේම මේකෙදි අපි ලස්සනට හැමදේම gedara කළා ඔයාලගේ අතට දෙනවා. නිකන් මොහේ ආවට ගියාට සෙල්ලම් කරලා මේක earn කරන්න බෑ. මේක ලස්සනට loss එක කොහොමද stop කරගන්නේ, manage කරගන්නේ සහ හරියටම දිනන අවස්ථාවන් හඳුනා ගන්න කොහොමද එතන ප්ලේ කරන්න, එතන මුදලක් හොයන්න සහ හරියටම අවස්ථානුකූලව මේක අරගෙන ගිහිල්ලා ඒර්නින් මෙතඩ් එකක් විදිහට ඔයාලගේ මුදල බැලන්ස් එක වැඩි කරන වැඩි කරන ලස්සන ඒර්නින් මෙතඩ් එකක් විදිහට ගන්න. දැන් බලකනේ ලස්සනට දැන් ලක්ෂයක් විතර හොයලා ඉවරයි දවස් කිහිපයකට නේ. සිම්පල්. ඉතින් ඒක ලස්සන ඔව් විදිහට අනිවාර්යද අපිට අවශ්‍ය මුදල ගත්තා. ඊට පස්සේ ආයෙත් ඩිපොසිට් එකකට පොඩි මුදලක් දාගත්තා. ආයෙත් කරක් මේක ලයිෆ් ටයිම් අරගෙන යන්න පුළුවන්. ඒක හරියටම කරන්න විතරයි තියෙන්නේ. ඒකට මොකද කරන්න? මුලින්ම ඉගෙන ගන්නවා. ඉගෙන ගන්න ඕන කියලා දෙයක් තියෙනවා කියලා අඩුමතරම තේරුම් ගන්න. නේද? ඉගෙන ගන්න ඕනේ කියලා කොච්චර දේවල් තිබ්බද? ඉගෙන ගත්තද? ඇඩ්වාන්ස් එක ඉගෙන අනිවාර්යෙන්. ගත්තට පස්සේ මොනවද හිතුනේ? ඇත්තට මේ වගේ දේවල් තියෙනවා කියලා හිතුනද? ඔව් අනිවාර්යෙන්ද. ද ඇඩ්වාන්ස් ක්ලාස් එක කරනකම් මට දැන් රොලිවුඩ් එකේ අංකට රටාව අල්ල ගන්න බැරුව හිටියේ. මමත් දිදී කොළ අරගෙන පොත අරගෙන ලියනවා, මේක වැටෙනවා, දැන් මේක වැටේ කියලා ලියනවා. දැන් සර් ගෙන්ලිලත් එක්ක තමයි වන් කොළන් තුනට වැටෙන විදියයි, මේක සබල් අනිවාර්යෙන්. වෙන විදියයි ඒ අනිවාර්යෙන්. ටික අල්ලගත්තාන් පස්සේ සර් ඊට පස්සේ සර් කිව්වනේ දැන් මේ අංකේ වැටුනොත් අනිවාර්යෙන් නේ බාංක දෙක අනිවාර්යෙන්. ෂුවර්. වැටෙනවා. ඔව් ඒ ටික බැලුවා. ඔව් ඒ ටික මම නේ බාංක ටික ලියාගත්තා තනි අංකෙට. ඔය ටික ඔක්කොම ලියලා වෙනම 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 දැන් හදලා හදලා නියමයි. තියෙන්නේ. එතකොට එහෙමයි. ඔව් ඒ ටික බලාගත්තාන් පස්සේ මම දන්නවා දැන් කොලොන්ස් එකට ඇවිල්ලා අං ගෝලේ ස්ථාවර වෙනවනේ එක තැනකට. ඒ ස්ථාවර වෙච්ච ගාම මේ කොලොන්ස් එකේ ඊගා වැටෙන අංක ටික මම දන්නවා දැන් මේ දෙකට අනිවාර්යෙන් වැටෙන්න ඕන කියලා. පොඩ්ඩක් බලාගෙන ඉන්නවා, ඉවසගෙන ඉන්නවා. ස්ථාවර වෙච්ච ගාම සර් අපි අනිවාර්යෙන් මොකද අපේ ගාන දාන්න අපිට. ඒතර අනිවාර්යෙන් වින් තමයි. ඉතින් අය ලොස් නෑ එතකොට. ඒකේ ගැටලුවක් නෑ ඉතින්. ඉගෙන ගත්තා නම් ඉතින් සර් ඒකේ ළමයිට ඉතින් කෙනෙකුට කියන්න තියෙන්නේ හරියට ඉගෙන ගන්න තමයි. ඉතින් ඉගෙන ගත්තා නම් මේක ඉතින් ගේමක් නෑ ඉතින් කාටවත්. ඒ මම්ම නැහැ. ඉතින් ඔබතුමාට කියන්න ඔව් තියෙනවද මොකක් හරි අඩුපාඩුවක්? අපි මොකක් හරි අඩුපාඩුවක් වෙලා තියෙනවද? නැත්නම් ඔබතුමාට උගන්න එක හොඳට උගන්නලා තියෙනවද? මම උගන්නන ඒවා තේරෙනවද? අඩුපාඩු මොනවා හරි තියෙනවද අපිට හදාගන්න? අඩුපාඩුවක් නම් මට දැනට නම් පේන්නේ නැහැ සර්ගේ ක්ලාස් වල. මම බලපු ඉති කියනං 100%ක්
ඒක හොඳයි. ළමයිට අනිවාර්යෙන් තේරෙන්න ඕන සර්. මොකද ඒක උගන්නන විදිය දැන් අනිවාර්යෙන් කියලා දෙනවනේ. ඕන කෙනෙකුට ඒක තේරුම් ගන්න පුළුවන් විදියට පැහැදිලිව හිමීට හදිසියක් නැතුව ඒ ටික ඔක්කොම කියලා දෙන හින්දා ඒක උගන්නනගේ සර්ගේ ඉගැන්වීමේ අය ගැටලුවක් නැහැ සර්. ඒක හොඳටම හොඳයි. ඉතින් කිසිම දෙයක් දන්නේ නැති දැන් සාමාන්‍ය කිසිම සර් දෙයක් දන්නේ නැති කෙනෙක් වුණත් තේරුම් ගන්න අමාරු කෙනෙක් වුණත් ඇවිල්ලා ඉගෙන ගන්න පුළුවන් ඔබතුමාගේ පෙනුමේ ඔබතුමාගේ අනිවාර්යෙන්. පැත්තේ කිය. දැන් මේමයි සාමාන්‍ය දැන් ඉගෙන ගන්න අපි කාටද ස්ටුඩන්ට් කෙනෙකුට එන්න කිව්වොත් එයාට ඉගෙන ගන්න තියෙන සර් කියන දේ අනිවාර්යෙන් ඕනම කෙනෙකුට මෙලෝ කිසිම දැනුමක් නැති ඕනම කෙනෙක් අවස් සර් කියන විදිහට ඉගෙන ගත්තොත් අනිවාර්යෙන් සර් ගේමක් ගා ගන්න පුළුවන් රොලිවුඩ් වලින් ඕනම රොලිවුඩ් එකකින්. ඒක ඕනම ගැටලුවක් නැහැ ඉතින් ලෝකේ ඕනම තැනක ගිහිල්ලා මේ ඕනම රූලට් කෙනෙක් එකේ හැම එකක්ම ඕනම එකයි තැනක අය පුළුවන්. වෙනස් වෙන්නෙත් නැහැ වෙනස් ඔව් කරන්නත් බෑ ඔව් එතන ගිහිල්ලා ඕනම අපිට තැනක. කොම්පැනි අදාළ නැහැ ඉතින් රොලිවුඩ් එක කොහොමත් එකයිනේ සර්. අනිවාර්යෙන් ඒ හින්දා ඒක කොහේ ගියත් අනිවාර්යෙන් දිනන්න පුළුවන්. ඒක ගැටලුවක් නැහැ සර්ට. ඉතින් තියෙන්නේ සර්ගේ ඉගැන්ලි කටයුතු හරියට සර් කරනවා නම් ඉගෙන ගන්න එක ළමයි අලුත්ම ළමයිට ඉන්න කියන්න තියෙන්නේ ඇවිල්ලා ඉගෙනගෙන අනිවාර්යෙන් ගේමක් ගහගෙන ගොඩ යන්න බලන්න ඉදිරියට ඉන්න ළමයිට කියන්න තියෙන්නේ. Thank you so much. ඉතින් අහගෙන හිටපු ළමයිටත් දැනුවත්ව ඇති. එතකොට මෙයාගේ වචනවලින්ම තියෙනවා ඒ ඉගෙනගත්ත දේවල් වල කලගුණේ. ඒ වගේම එයාගේ සැටිස්ෆැක්ෂන් ඒ වගේම එයාගේ සක්සස් එක. ඉතින් මෙයාගේ සක්සස් ස්ටෝරිය ගත්තොත් එහෙම සාමාන්‍ය දැන් ලක්ෂයක් ලක්ෂයට එහා හොයලා ඉවරයි නේද? දැන් එයාගේ ඔව් බල පේනවා හොඳට. අයනවානේ. ඔව් මම චැට් එකේ දාන ඉස්කින් ෂොට් එක. හරි ආවරුණා ආවරුණා. හරි ඉතින් එහෙනම් මීටින් එක එන් කරමු අපි ගොඩක් කලා ගන්න නැතුව. මොකද බලන් ඉන්න අයටත් සෑහෙන අමාරු වෙනදි එක දිගට බලන් ඉන්න සහ වාටත් ප්‍රශ්න වැඩ තියෙනවනේ මිනිස්සු ඩිස්ටර්බ් කරලා. ඉතින් ඇත්තටම දැන් නම් ගිහියව ගොඩක් ගන්න. සතුට ඇත්තටම ගොඩක් සතුටුයි ඇත්තටම හදවතින්ම සතුටුයි අපි ඉගෙන ගන්න ලස්සන ඔව් මෙතන තැනක ඉන්නවා. ඒ වගේම තමයි ඉදිරියටත් සුබ පතනවා ලස්සන ටර්න් කරගෙන මේ වගේම ලස්සන යන්න කියලා ඉවසීම තියාගන්න උගන්නපු දේ හරියටම කරන්න තේරෙනවානේ. ඉතින් ළමයින්ටත් කියන්න තියෙන එච්චරයි ඕනම මොහොතකදී අපිත් එක්ක ජොයින් වෙලා ඉගෙන ගන්න බලන්න. ඉගෙන ගන්න නැතුව කිසිම දෙයක් කරන්න බෑ. ඔයා YouTube හොයන්න Google හොයන්න AI හොයන්න ප්‍රශ්න ප්‍රශ්නයක්ම නැහැ. අපි උගන්නන දේවල් හොයාගන්න අමාරුයි වගේම නැහැ. ඉතින් අපි උගන්වන්නේ ඒ තරම් යුනික් දේවල් ඉගෙනගෙන බලන්න. ඔයාලට හැම දෙයක්ම පොඩි ළමයට වගේ අතරම දෙනවා. ඉතින් ඉගෙනගෙන හැම දෙයක්ම ෆලෝ කරා නම් ලස්සනට ඈන් කරන්න පුළුවන්. ඔයාලට හොයන්න මොකද්ද වුනේ ඉගෙනගෙන මුදල් හොයන්න ඉගෙන ගන්න. ඉතින් අපි ඉගෙනගෙන ජොබ් එකක් කට්ටක් හොයන්න මොකටද මුදල් හොයන්නනේ. ඉතින් මේකෙදි මුදල් හොයන්න මුලින්ම ඉගෙන ගන්න. එතකොට ඔබතුමාට ඕන දෙයක් කරගන්න පුළුවන්. හැම දෙයක්ම ඉගෙන ගත්තම අනිවාර්යයෙන්ම ඉගෙන සර් ගන්න. ගැන සුභපතන කතා කරපු එකත් හොඳයි. ඇත්තටම මට සතුටුයි සර් කතා කරපු එක. සර්ට සුභපතනවා. ඉදිරි අනාගතයේ සුභ වෙන්න. හොඳින් Thank you ඉගෙනින් so much. කටයුතු කරන්න සාර්ථක වෙන්න. ගැටලුවක් නැහැ සර්. සර්ට අනිවාර්යෙන් සුභපතනවා. thank you so much thank you so much. හරි ඉතින් හරි ඔයාලා join වෙන්න පුළුවන්. සර්. එහෙනම් අපි meeting එක end කරමු නේද? thank you meeting එක join වුණාට. හරි ඕකේ සර්. සුභ රාත්‍රියක් එහෙනම්. Thank you. සුභ දවසක්. හස්බරාජ් සර්. හරි.